හොඳයි ආයුබෝවන් යාළුවනේ SL හිතුමතේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් අපි කරන්න යන්නේ පරිගණක දැනුම සම්බන්ධයෙන් ඔබගේ දැනුමට තවත් යමක් එකතු කරන්න තමයි හදන්නේ. ඔබගේ පරිගණක දැනුමට තවත් අලුතින් දෙයක් එකතු කරන්න තමයි අපි මේ සූදානම් වෙන්නේ. ඉතින් යාළුවනේ ගොඩක් අය දන්නවත් ඇති, සමහර අය දන්නේත් නැතුව ඇති. මේ හරියටම පෙන් එකට Windows boot කරගන්නේ කොහොමද කියලා තමයි අපි අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් ඒකට අපිට අවශ්‍ය වෙනවා මේ Demon Tools කියන software එක. ඉතින් මේ Demon Tools වලින් කරන්න පුළුවන් අපිට Rufus කියන software එකක් කරන්න පුළුවන්. ඉතින් මට ලේසි කියලා ඒ කියන්නේ මට ලේසි කියන්නේ ඕගොල්ලන්ටත් ලේසි. ඉතින් මේ ලේසි software එක තමයි මට නම් හිතන විදිහට ගොඩක් ලේසි Demon Tools කියන software එක. ඉතින් අපි Demon Tools වලින් පෙන් එකක් හරියට boot කරන හැටි බලමු. අපි යන් වැඩි කතා නැතුව වීඩියෝ එකට. ඔන්න අපි Demon Tools open කරගත්තා. ඒකේ දැන් අපි පෙන් එක ගහලා තියෙන සාමාන්‍යයෙන් 8GB විතර පෙන් එකක් තියෙනවනේ මේ වැඩේට. පෙන් එක අපි මැෂින් එකට ඇඩැප්ට් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා USB කියලා කැටගරි එකක් Demon Tools වල. අපි කියන USB කියන එකට. එතන තියෙනවා create a bootable USB. අපි මෙන්න මේ create a bootable USB කියන එක තෝරනවා. හරි? නේද? ඒක තේරුවට පස්සේ අපේ පෙන් එක මෙතන පෙන්නනවා. එතකොට මේ කියන්න මතක වුණා Demon Tools ඕන කෙනෙකුට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව ඉන්ටර්නෙට් එකේ තියෙනවා ෆ්‍රී දෙන්නේ. ගැටලුවක් වෙන්නේ නැහැ Demon Tool Lite එකත් ඇති ඔකට. එතකොට දැන් ඔයගොල්ලෝ කල්පනා කරනවා ඇති Windows file කොහෙන්ද? Windows 5, Windows 7, Windows 8.1, එතකොට Windows 11, Windows 10 ඕන එකක් අපිට ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව ෆ්‍රී දෙන සයිට් තියෙන ඕන තරම්. ඒ වගේ එකකින් image file එක ඩවුන්ලෝඩ් කරලා තියාගන්න. එතකොට මගේ ළඟ නම් තියෙනවා image file එක. ඉතින් මේ විදිහට දැන් Demon Tools වලට අපි ආවා. ඇවිල්ලා ඊට පස්සේ ඕනනම් අපිට මෙතන format එක, ඒ කියන්නේ pen එකේ මොනවා හරි තියෙනවා නම් format එක දීලාම image එක දෙන්නත් පුළුවන්. ඊට කලින් අපි ඔන්න දැන් මෙන්න මෙතන browse කියන එක click කරලා browse වලින් අපි හොයාගන්නවා අපිට අවශ්‍ය කරන Windows එක මොකද්ද? operating system එක මොකද්ද? අන්න අපේ Windows 7 Service Pack 1 එක තියෙනවා. මම ඕක තමයි අද boot කරන්න යන්නේ. ඕක select කරා open දුන්නා. open දුන්නොත් මෙතන වැටෙනවා. අපිට ඕන නම් මේක මේ format වෙලාම වදින් දෙන්නත් පුළුවන්. format කරනවා නම් හොඳට මතක තියාගන්න Windows boot කරන pen එකක් අනිවාර්යෙන් NTFS වලින් format වෙ යුතුමයි. එහෙම නොවුනොත් එහෙනම් Windows වදින්නේ නැහැ. හොඳේ errors එනවා. ඉතින් මම දැන් format කරලා තියෙන නිසා pen එක මගේ මම format දෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතනින් start කියන එක දෙන්න තියෙනවා. start කියන එක දුන්නා. දුන්නාට පස්සේ මෙතන yes කරන්න. yes කරාට පස්සේ ඔන්න project එක ඔය විදිහට යනවා. project එක ඔය විදිහට යනවා. ඉතින් අපිට ඕන minimize කරලා අපි වැඩක් කරගන්න පුළුවන් progress එක. ඉතින් මේක හරිම ලේසි, බොහොම ලේසි දෙයක්. ඉතින් අපි බලමු දැන් මේක වැඩිලි ඉවරනකම් අපි පොඩ්ඩක් ඉමු. වැඩිලි වුණාට පස්සේ මම ආයෙ ඕගොල්ලන්ට වැඩේ පෙන්නන්නම්. හොඳයි ඉතින් දැන් අපේ අවසාන අදියර යන්නේ අපේ Windows boot කරන වැඩේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති එච්චර අමාරු දෙයක් නෙමෙයි, බොහොම ලේසි වැඩක්. සාමාන්‍යයෙන් පැය කාලක් වගේ තමයි ගියේ. ඊට පස්සේ මේ මෙතන Demon Tools වල වැටෙනවා finish successfully. finish successfully කියලා වැටෙනට පස්සේ ඒ කියන්නේ ඔයාගේ දැන් pen එක boot වෙලා ඉවරයි. ඊට පස්සේ මෙතනින් okay කරන්න. okay කරලා ඉවරලා ඔයාට ඕන නම් ඔයාගේ pen එක දැන් අරගෙන ඉවරලා ඔයාට Windows ගහ ගන්න පුළුවන් ඔය කම්පියුටරේට. එතකොට මම දැන් පෙන්නන්නම් ඔයාලට pen එක කොහොමද දැන් අපි boot disk එකක් හැදුවට පස්සේ bootable pen එකක් හැදුවට පස්සේ pen එක පෙන්නන්නේ මෙන්න මේ විදිහට. තාම remove වෙලා නැහැ. pen එක ඇතුලේ මෙන්න තියෙනවා boot image කියලා මේ. boot image කියලා මෙන්න තියෙනවා pen එක ඇතුලේ. ඔන්න ඔය විදිහට තමයි ඒක පෙන්වන්නේ. ඊට පස්සේ ඕක අපිට ඕන මැෂින් එකකට boot කරලා ඉවරලා වැඩේ කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් මම හිතනවා pen එකක් boot කරන විදිහ ඔයගොල්ලෝ හරියට අල්ලගත්තා කියලා, අඳුරගත්තා කියලා, දැනගත්තා කියලා දැනුමට තවත් දෙයක් ඔබගේ පරිගණක දැනුමට තවත් දෙයක් ඔයගොල්ලෝ එකතු කරගත්තා කියලා මම හිතනවා. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් SL හිතුමතේ තුලින් අපි හමු වෙමු.
එතකන් ගිහින් එන්නම්. මගේ channel එක subscribe කරලා නැති අය subscribe කරන්න. ඒ වගේම bell එකටත් ටංගාල පාරක් ඇනගෙන යන්න. මොකද bell notification on කරගත්තොත් තමයි මම දාන වීඩියෝ එකක් ඉක්මනින් ඔයා ගාවට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් හැමෝටම සුබ දවසක්. ගිහින් එන්නම් SL හිතුමතේ තුලින් මං ප්‍රශාන්ත ජනක. ස්තුතියි.